Hello boys and girls, සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා ට්‍රැක් අලුත් වීඩියෝ එකට. එහෙනම් බොයිස් අපි යන් වීඩියෝ එකට. ඒකට නම් කේක් එක ගෙනාපු අක්කත් සර්ප්‍රයිස් වුණා වගේ. බලමු. අපි ඉනෝකා අක්කගේ සින්දුවක් තියෙන්නේ. ඒ ඒකට මා සර්ප්‍රයිස් වුණා. බලන් ඉන්න ඔබත් සර්ප්‍රයිස් වුණා. අවුලක් නෑ ඇන්ටිට අමතක නොවුණු උපන්දින වෙයි ඒක. හොඳයි හොඳයි. කේක් එක හදපු මහන්සියත් හොඳයි. කේක් එක ලස්සනට ගෙනාපු අක්කටත් සුපිරියට සර්ප්‍රයිස් වෙන්න ඇති. එහෙනම් අපි ඇන්ටිට සුබ උපන්දිනයක් වේවා කියාගෙනම ඊළඟ වීඩියෝ එකට යන්. මේ වගේ පච කෙල්ල යාළුවෙක් ඔයාලට සෙට් එකෙත් ඉන්නවද? පපංජියෝ. සමාවෙන්න එවන් පපාජියෝගු. එතුමා හමු වුණු අවස්ථාවෙත් එතුමා අපිට ඒක ප්‍රකාශ කරා. නමුත් මේ මොහොත වෙනකන් අපිට සමාවෙන්න එතුමා හමු වුණේ නෑ. එතුමා මාධ්‍ය වලට කරපු ප්‍රකාශ වලින් අපි අවබෝධ කරගත්තා. දැන් ඉස්සෙල්ලා කිව්වා එතුමා හම්බෙච්ච වෙලාව කිව්වේ කියලා. ඊට පස්සේ කියනවා සෝරි එතුමා හම්බුන්නේ නෑලු. මේ මොනාද කෙලින්නේ පච? ඇයි එහෙම කරන්නේ? එහෙම කරන්න එපා. උඹලගේ සෙට් එකේ මේ වගේ පච කෙලින යාළුවෙක් ඉන්නවා නම් උගේ නම කමෙන්ට් එකක් දාගෙන යන්. කොල්ලන්ට කරන්න බෑ කියපුවා. ඌ දැන් හොඳටම කරා. අර අන්තිමට මහත තඩිය දැන් හොඳටම කරන්නේ ඒක. උඹලා හිතුවද කොල්ලන්ට බෑ කියලා? උඹලට විතරද ඔක්කොම පුළුවන්? එහෙම නෑ. කොල්ලන්ට ඕන දෙයක් පුළුවන් යකෝ. පේනවනේ. සාක්ෂි. කෙලින්ම සාක්ෂි පිට දෙන්නේ අපි ඔයාලට. නියමයි. රෙස්පෙක්ට් කොල්ලනේ. අපේ ජාතිය රකින්නට ඔයාලා. නියමයි. මේ වගේ යාළුවෝ ඉන්නවනම් ඔය පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්. මේ වගේ යාළුවෝ ලබන්න පින් කරලා මදි. සල්ලිත් බඳින්න ඕනේ. බලමු. කාවද තියලා යන්න කියන්නේ? ඌ කියනවා නංගි වල මනමලයව තියලා යන්නලු. එහෙම කොහමද? බැඳලවත් පාඩුවේ ඉන්න දියන් යකෝ. එහෙම කරන්න එපා පවුනේ. පොඩ පොඩ දෙන්න මේ බය කියන්න අක්කේ. ඔව් අයියේ. දෙන්න බය කියන්න. දෙන්න අක්කේ. ගන්න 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 ඉන්දරේ ගන්න. උන්ට බැඳලා නිදහසේ ඉන්නවක්වත් දියන්කෝ තියලා යන්නලු. මනමාලේ ගිහිල්ලා මගුල් කරන්නද? මනමාලේ නැතුව? උඹ මාර ඩෑල්නේ මං උඹලා. මේ වගේ යාළුවෝ ඉන්නවනම් උඹලා මෙන්ෂන් කරන් යමන්. මේ වගේ. නැන්දම්මයි මාමණ්ඩි කවදා හරි කේස් එක දැම්මොත් එයාව බලන්න යන්න හිතන් ඉන්න වාහනේ. දැන් කියහන්කෝ ධෝනිව දෙන්න බෑ කියලා. අලියාගේ පිටේ ඇවිල්ලා බය වුණ නැතුනො ඒට එනවා සිංහයාගේ පිටේ. ඒක මතක තියාගන්න. කොල්ලෝ කියන්නේ දන්නවනේ. කියන්න දෙයක් නෑනේ කොල්ලෝ ගැන. අපි බලමු. ඕයි ඕයි අනුෂ්කා ආතල් දෙන්න එපා. මාගේ දෝණි ඕනා. අනුෂ්ක පර්ණේ වැදලා ගන්න එපා බං අනුෂ්ක. අරුට වහකන්න හිතෙනවා ඇති දැන්. ඇයි එහෙම කරන්නේ? එහෙම කරන්න එපා. පවුනේ. ඔහොම ඉඳන්. අඩෝ. මෙන්න අතින් මූ ප්ලාස්ටරේ පෙන්නනෝ කියහන්කෝ. ඇයි අනුෂ්ක එහෙම කරන්නේ? ඇයි කරන්නේ? අරුට වහ කන්න හිතෙනවා ඇති. එහෙම කරන්න එපා. පවුනේ. හොඳයි හොඳයි. පාඩම් කරන්න කියලා ගිහින් විනාඩි 5කට පස්සේ මම බලමු. මේව කරලා නැත්තේ කවුද? සිංහල විචාර පොතේ මේ රූප වලට මෙහෙම ඇද්දේ නැත්තේ කවුද? කරපු නැති එකේ ඉන්නේ. මාත් කරලා තියෙනවා. මේක බලලා තෝත් කරලා තියෙනවා. මේවා හරි ආතල් වැඩ බං. කරලා බලන්න. ආස හිතේ. කීයක් ගියත් කමක් නෑ. කෙල්ලෙක් බස් එකක ගමනක් යනවා නම් මේ කලිසම ගොඩක් වටිනවා. බලමු. මේ කලිසමේ කටු කටු නේ බං තියෙන්නේ. බලමු වීඩියෝ එක. හරි. දැන් වරෙන්කෝ. පූකවල් අහවල් ඒව ගාවන්න. දැන් හරිනේ හිල් වෙන්න ඇනෙන්නේ. ඔන්න අලුත් ඩිසයින් එක ඕඩර් එකක් දාන්න මගේ WhatsApp නම්බරේ දෙන එකට මැසේජ් එකක් දාන්න. කෙලින්ම කලිසම ඩෙලිවරි ෆ්‍රී කලිසම ගෙදරට ගෙනත් දෙනවා. ගෑල් ළමයි ඔන්ලි. දැන් බස් වල යන්න කෙල්ලොන්ට බය වෙන්න දෙයක් නෑ. තාක්ෂණෙත් එක්ක රෙදි අංශෙනුත් දියුණු වෙලා තියෙන්නේ.